ඇත්තටම මේක මැජික් එකක් නෙමෙයි. මම කිව්වා වගේ දැන් බැංකු සහ මූල්‍ය ආයතනත් ව්‍යාපාරයක්නේ කරන්නේ. එතකොට දැන් බැංකු හා මූල්‍ය ආයතනයක පොලි ආදායම තමයි මේන් ඉන්කම් එක වෙන්නේ. එතකොට අපි පළවෙනිම දේ තමයි අපි ණය මුදලක් ලබා ගන්න යන ආයතනය මොන වගේ එකක්ද කියන එක අපි මුලින්ම සලකලා බලන්න ඕනේ. එතකොට එහෙම බලන්න. මොකද මම මේක කියන්නේ අපි හුඟක් වෙලාවට ණය මුදලක් ගන්න යන්නේ කෝ අයිබෝන් අනුරාධි. අපි මූල්‍යකරණයත් විශේෂයෙන් බැංකුකරණය සහ මහ ජනතාව අතර සම්බන්ධතාවය ගැන සාකච්ඡා කරන ලස්සන සාකච්ඡා මාලාවකට අපි වාටත් ආරාධනා කරේ. මොකද තරුණ බැංකුකරණ නිලධාරිනියක් විදිහට මම හිතන්නේ දශකයකට වැඩි කාලයක් මේ ශාස්ත්‍රයේ බොහොම අත්දැකීම් බහුලයි. ඉතින් වර්තමානයේ අපේ සාමාන්‍ය මහ ජනතාව මූල්‍ය ආයතනයක් එක්ක සම්බන්ධ වෙන්නේ ඔවුන්ගේ ජන ජීවිතයේ තියෙන ගොඩක් අවශ්‍යතාවයන් සපුර ගන්න බලාපොරොත්තු වෙන දහසක් බලාපොරොත්තු. තරුණ බැංකුකරුවෙක් විදිහට ගොඩක් පරිණත අත්දැකීම් සහිතයි. අපි සාමාන්‍යයෙන් දැකලා තියෙනවා මිනිස්සෙක් ගොඩක් වෙලාවට කෙනෙක් ආවහම මූල්‍ය ආයතනයකට ඇවිල්ලා ණයක් ගන්න වගේ දෙයකට ආවහම ඒ වගේ දෙයකදී සැලකිලිමත් වෙන්න ඕනේ මොන වගේ කාරණාවකටද තරුණ බැංකුකරණ නිලධාරිනියක් විදිහට ඔබට තියෙන අත්දැකීම් කියනවා. පුතාලා මට කියන්න ළමා ඉතුරුම් ගිණුම් තියෙන්නේ කාටද? හැම ළමයෙකුටම ඉතුරුම් ගිණුමක් තියෙන්න ඕනේ. ඒක අපේ වගකීමක්. ඔව් විකුම්. ඇත්තටම ණය මුදලක් ගන්න කලින් අපි සැලකිය යුතු බොහෝ කරුණු තියෙනවා. ඒ අතර පළවෙනිම දේ තමයි අපි ණය මුදලක් ලබා ගන්න යන ආයතනය මොන වගේ එකක්ද කියන එක අපි මුලින්ම සලකලා බලන්න ඕනේ. ඒතකොට එහෙම බලන්න. මොකද මම මේක කියන්නේ අපි හුඟක් වෙලාවට ණය මුදලක් ගන්න යන්නේ කෝ අපේ මොනවා හරි ජන ජීවිතයේදී අවශ්‍ය වෙන. එතකොට අපේ නිවසක් ගොඩනගා ගන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සමහර ගොඩක් වෙලාවට දැන් අය තමන්ගේ වෙඩින් එකට ඒතකොට ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. එතකොට අපි හැම වෙලේම අපි ජීවිත කාලයේදීම හම්බ කරගත්ත මුදල් යොදවලා ලබාගත් දේපල සුරකුම් විදියට සමහර වෙලාවට ඒ ආයතන වලට දෙන්න වෙනවා. ඒ වගේම තමයි ණය ගෙවීමේදීත් අපි හම්බ කරන අපේට තියෙන එක. ඒ වගේම තමයි අපි ණය මුදල් ගෙවනකොට අපි ගොඩක් මහන්සි වෙලා ලබා ගන්න මුදලින් තමයි ඒවා ගෙවන්න වෙන්නේ. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම බලන්න ඕනේ අපි අපේ දැනට සන්තකයේ තියෙන ඇත්තටම දේපල, ඒ වගේම අපේ මුදල් අපි හරි තැනකද මේ අපි සොරකුම් විදිහට තියන්න යන නිසා අපි ඒවා ගෙවන්න යන්නේ කියලා. එතකොට එහෙම බලනකොට අනිවාර්යයෙන්ම විශ්වාසනීය ආයතනයක ඒ ණය ගනුදෙනු අපි විශ්වාසනීය ආයතනයක් කිව්වහම අනුරාධි කොයි වගේද අපි විශ්වාස මහ ජනතාවට මොකද්ද දෙන්න පුළුවන් අපි විශ්වාසනීය ආයතනයක් කිව්වම කොයි වගේ එකක්ද අපි බලමු. කොයි වගේ එකක්? ඔව් විකුම් මෙහෙමයි. දැනට ඇත්තටම අපිට ගන්න පුළුවන් ප්‍රධානම දේ තමයි අපේ දැන් බැංකු සහ අනිත් මූල්‍ය ආයතන හැම දෙයක්ම නියාමනය කරන ආයතනයක් තියෙනවා ලංකාවට. ඒ තමයි ශ්‍රී ලංකා මහා බැංකුව. ඒතර ශ්‍රී ලංකා මහා බැංකුව කාලෙන් කාලෙට ඒගොල්ලෝ අපිට කියනවා මෙන්න මේ බැංකු සහ මෙන්න මේ මූල්‍ය ආයතන තමයි දැන් මේ වෙනකොට බැංකු පද්ධතියේ ශක්තිමත්ම ඉන්නේ. අන්න ඒ වගේ. ඒතකොට ඒ කියන්නේ බලපත්‍රලාභී විශේෂිත බැංකු තියෙනවා. ඒ වගේම බලපත්‍රලාභී වාණිජ බැංකු තියෙනවා සහ මූල්‍ය ආයතන. ඇත්තටම මම හැමෝගෙම ඉල්ලන්නේ අන්න ඒ වගේ තැනකට ගිහිල්ලා ඔබගේ වටිනා දේපල සහ මුදල් ආයෝජනය කරනකොට අන්න ඒ වගේ මූලාශ්‍රයකට යන්න ඒ ගැන දෙපාරක් නෙමේ 100 පාරක් වුණත් හිතලිවර වෙලා අන්න ඒ තීරණය ගන්න කියලා. ලෝන් එක වැටුණා. ගෙදර හදන්නද? පාටි දාන්නද මුලින්ම? හෝම් ලෝන් එකෙන් පාටි දාන්න නැතුව ගෙදර හදලා ඉන්න මුලින්ම. අපි දැන් ආයතනය තෝරගත්තට පස්සේ ආයතනය විතරක් ප්‍රමාණවත්ද ණය මුදලක් අයදුම් කිරීමට අපි හිතමු හොඳයි ආයතනය. තව මොනවද අපි සැලකිලිමත් වෙන්න ඕනේ සාමාන්‍යයෙන්? ඊළඟට ඇත්තටම අපි මුලින්ම බලන්න ඕනේ අපි ලෝන් එක ගන්නේ මොන අරමුණ වෙනුවෙන්ද කියලා. මොකද පර්පස් එක. මොකද අපි ඇත්තටම සමහර වෙලාවට අපි ආයතනයට ගියාම ඒ ආයතනය අපිට කියන්න පුළුවන් ගොඩක් දේවල්. ඒ කියන්නේ දැන් ඒගොල්ලොන්ගේ අවශ්‍යතාවය වෙන්නත් පුළුවන් ණය මුදලක් කාට හරි දෙන්න. මොකද අපි දන්නවා ඕනම ආයතනයක දැන් බැංකුවක් හෝ මූල්‍ය ආයතනයක් ගත්තාම ඒගොල්ලොත් ව්‍යාපාර කරන්නේ. එතකොට අපිට ප්‍රොපෝස් කරන්න පුළුවන් මෙන්න මේ දේවල් වලට ගන්න කියලා. නමුත් අපි බලන්න ඕනේ අපිට දැනට තියෙන ආදායම් මට්ටම මොකද්ද? එතකොට අපිට ඒවා ගෙවන්නේ කොහොමද ගෙවන්න පුළුවන් වෙන්නේ? ඒ නිසා අනිවාර්යයෙන්ම අපේ අවශ්‍යතාවය අනුව අපි ණය මුදල ගන්න
සැලකිලිමත් වෙන්න ඕනේ සහ ඒ ලබා ගන්න ණය මුදලේ අරමුණට විතරක් යොදවන්න අපි පරිස්සම් වෙන්නත් ඕනේ. හෙලෝ කැප්ටන් හැපි රිටයර්මන්ට්. විශ්‍රාම ගිහිල්ලා දැන් මොකද්ද කරන්නේ? මගේ බැංකුව එක්ක කතා කරලා තීරණයක් ගන්න. අන්න හරි. ගවර්න්මන්ට් පෙන්ෂන් ලෝන් එක ගැන දැනගන්න අපිට කතා කරන්න. يعني ගත පර්පස් එකකින් පිටස්තරව ආයෝජනය කරන්න එපා. එහෙම නැත්නම් වියදම් කරන්න එපා කියන එකනේ අදහස් වෙන්නේ. ඔව් අනිවාර්යෙන්ම ඒක. මොකද අපි දැන් හුඟක් වෙලාවට දන්නවා මේ සමහරු නිවාස ණයක් හරි මොනවා හරි දෙයක් ගන්න පුළුවන්. නැත්නම් ව්‍යාපාරයට ණයක් ගන්න පුළුවන්. ව්‍යාපාරයට ගත්ත ණය ඒක තමන්ගේ පුද්ගලික ප්‍රයෝජනයට ඇත්තටම යොදාගත්තොත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. පර්පස් එකෙන් පිට යනවා. ඉතින් ඒ වගේම තමයි සමහරවිට ණය මුදල් ගත්තාම අපි හැමෝම දන්නවා අපි දැන් මේ කාලෙද ගොඩක් ක්‍රෙඩිට් කාඩ්ස් පාවිච්චි කරනවා. එතකොට ඒ වගේ සෙටල්මන්ට් වලට ඇත්තටම එහෙම ගියොත් අපිට ලැබෙන ආදායමින් අපේ වියදම සහ අපේ ණය මුදල් ගෙවීම කියන එක අපිට පාලනය කරගන්න බැරුව යනවා. හරි ලස්සන අදහසක් තියෙනවා. ඇත්තටම ලස්සන අදහසක් කිව්වට ඒක ලස්සන අදහසකුත් නෙමෙයි. සමහරලාට අපි ණයක් ගත්තට පස්සේ අනුරාධි සමහර කෙනෙක් අපි හිතමු අවුරුදු 15කට විතර ණයක් ගන්නවා. ගේ හදන්න හරි මොකකට හරි. ටික දවසකදී අවුරුදු කීපයක් ගිහිල්ලා මූල ආයතනයට ගිහිල්ලා අහනවා මම දැන් කීයක් ගෙවන්න තියෙනවද තව ඉස්සරහට. එතකොට කියනවා ඒ ආයතනේ ගනුදෙනුකරුවට කියනවා ලක්ෂ 20ක් නම් ගත්තේ තව ලක්ෂ 18ක් ගෙවන්න ඕන කියලා. එතකොට පාට ගනුදෙනුකරුවට එන අදහස තමයි මම දැන් මෙච්චර කාලයක් ගෙවලා ලක්ෂ 2කට තාම ගෙවලා තියෙන්නේ කියලා. මොකද්ද මේ මැජික් එක? ඇත්තටම මේක මැජික් එකක් නෙමෙයි. මම කිව්වා වගේ දැන් බැංකු සහ මූල්‍ය ආයතනත් ව්‍යාපාරයක්නේ කරන්නේ. එතකොට දැන් බැංකු හා මූල්‍ය ආයතනයක පොලි ආදායම තමයි මේන් ඉන්කම් එක වෙන්නේ. එතකොට අපි අනිත් එක තමයි දැන් අපි හැමෝම දැන් බැංකුවක් වුණත් ඒගොල්ලෝගේ මුදල් ඩිපොසිට් කරුවන් ඩිපොසිට් හෝල්ඩර්ස්ලාගේ මුදල් තමයි ණය විදිහට දෙන්නේ. එතකොට අපි දන්නවා ටයිම් වැලියු ඔෆ් මනි කියන එකක් තියෙනවා. එතකොට අද මුදලේ වටිනාකම තව අවුරුදු 15කින් වගේ 20කින් වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඒ සාධකය සහ පොලි අනුපාතය පොලි ආදායම ඒක බලලා තමයි බැංකුව මාසික වාරිකයක් තීරණය කරන්නේ. එතකොට ඇත්තටම මුල් අවුරුදු ටික ගත්තොත් අපේ මාසික වාරිකය ඇතුලේ වැඩිපුර ප්‍රමාණයක් තියෙන පොලිය. ඇත්තටම මමත් ණය නිලධාරිනියක් විදිහට මගේ ගාවට එන ණය ගනුදෙනුකරුවන්ට ඇත්තටම ඕක පැහැදිලි කරනවා. මොකද ගොඩක් අය කැමති වාරිකය අඩු වාරිකයක් ගෙවන්න ගෙවීම් කාලේ වැඩි කරගන්න. හැබැයි ඒ ණය වාරිකය අඩු වුණාට අපි ඔන්න ඔයා කිව්ව ඔය කාරණාව අවුරුදු 15ක ලෝන් එකක් අවුරුදු 7කින් ගිහින් බැලුවොත් අර පොලිය තමයි වැඩිපුර වාරිකෙන් අය කරගෙන තියෙන්නේ. බාසුන් නැහැ. ලෝන් එක පාස් වුණා කොච්චර වැලි සිමෙන්ති ඕනද? මුදල් නාස්ති නොකර ක්වොන්ටිටි සර්වේයර් කෙනෙක්ගේ උපදෙස් මත අමුද්‍රව්‍ය මිලදී ගන්න. නෑ ඇත්තටම මම කලින් කිව්වා වගේ දැන් හැම මූල්‍ය ආයතනයක්ම සහ හැම බැංකුවක්ම තමන්ගේ ව්‍යාපාර කටයුත්තක් නේ කරන්නේ. එතකොට අපි ලබා ගන්න මුදලට ඇත්තටම ටයිම් වැලියු ඔෆ් මනි කියලා එකක් තියෙනවා. දැන් මේ අවස්ථාවේදී අපි ලක්ෂ 10ක් දුන්නාට බැංකුව පොලි ආදායම කියන එක තමයි ඒගොල්ලෝගේ ආදායම් මාර්ගය වෙන්නේ. එතකොට හැම වෙලේම අපි වැඩි කාලයකට ගත්තොත් එතකොට ඒ කාලය පුරාම සමහරවිට ඇත්තටම මමත් ණය නිලධාරිනියෙක් විදිහට මගේ ළඟට එන කස්ටමර්ස්ලට මම කියනවා. මොකද ගොඩක් කස්ටමර්ස්ලා ඉන්නවා ඒගොල්ලෝ ලොන් ටයිම් එකකට තමයි ලෝන් පීරියඩ් 10කට තමයි ඉල්ලන්නේ. නමුත් අපිට තේරෙන්නේ නැහැ. දැන් මේ කාලෙට අපිට දෙන මුදල සමානයි. හැබැයි බැංකුව ඒ අවුරුදු 20ට අදාළ පොලිය ගන්නවා. සහ ගොඩක් වෙලාවට එතකොට ඔය පීරියඩ් එකේදී තමයි මේ මූලික මුදල ගෙවෙන්නේ. එතකොට ඒ අතරතුර යන්නේ පොලිය. එතකොට ගොඩක් වෙලාවට ණයගත්ත මුල් කාලෙදිම අර පොලි ආදායම තමයි වැඩි වාරිකයෙන් වැඩි කොටසක් යන්නේ. අන්න ඒ නිසා තමයි ඔබ කිව්වා වගේ සමහරවිට අපි අවුරුදු 20ක් ගන්නවා. හැබැයි අවුරුදු 10ක් ගිහිල්ලත් ලෝන් එකෙන් භාගයක්වත් ගෙවිලා නැහැ. ඒ නිසා අපි විශේෂ අවධානය තියෙන්නේ පොලියද? එහෙමද? ඔව් ඇත්තටම බැලුවොත් එහෙම තමයි. මේ මොකද ආයතනයක් විදිහට ඕනම මූල්‍ය ආයතනයක් සහ බැංකු බලන්නේ තමන්ගේ ආදායම මුලින්ම ලබා ගන්න. ඊට පස්සේ තමයි කැපිටල් එක රිකවර් කරන්නේ. එතකොට ණය මුදල. එතකොට ඕගොල්ලෝ ඒ කියන්නේ ඇත්තටම ණය ලබා ගන්න එන පුද්ගලයෝ විදිහට අපේ අය දැනගන්න ඕනේ අන්න ඒ දේවල් දැන් ගොඩක් අයට ඕකේ අවබෝධයක් නැහැ. එතකොට සමහර වෙලාවට අර වාරිකය ගැන සලකලා බලන්නේ නැතුව අපිම ඉල්ලුම් කරන්න පුළුවන්. හරි මට මේ කාලයකට අඩු කාලයකට දෙන්න. එතකොට ඒක ගෙවලිවල සමහරවිට තව ණය මුදලක්
අයදුම් කරන්නත් පුළුවන් වෙනවා. අන්න ඒ නිසා හැම වෙලේම ලොං ටර්ම් එකකටම යන්නේ නැතුව Tamanට ගෙවීමේ හැකියාව තියෙනවා නම් වාරිකේ වැඩි වුණාට ඒක තමන්ගේ කැපැසිටි එකත් එක්ක බලලා කෙටි කාලයකට ගන්න. ඇයි අම්මේ හාල් මිටක් අරන් තිබ්බේ? ඔයාගේ අච්චි අම්මා තමයි මටත් කියලා දුන්නේ. නැති වෙලාවට ප්‍රයෝජනෙට ගන්නයි ඉතුරු කරේ. පුංචි කාලේ ඉඳන්ම ඔබගේ දරුවාට සේවිංග්ස් වල වටිනාකම කියලා දෙන්න. ඔව් ඒකම හොඳ ලස්සන උත්තරයක්. ඇත්තටම නම් අපි අනුරාධිත් එක්ක සාකච්ඡා ගණනාවක් ඉදිරියේදී අපි තව සැලසුම් කරලා තියෙනවා. දැන් ඒකේ විශේෂ අවස්ථාවක් තමයි අවසාන වශයෙන් අනුරාධිගෙන් අහන්න ඕනේ ගනුදෙනුකරුවෝ ණය අයදුම් කරන්න ආවට පස්සේ අයදුම් කරලා ණය නිදහස් කරන වෙලාවේ කඩදාසි ගොඩකට අත්සන් කරනවා. සමහරලාට ඔය කියන එකකටවත් ඔය කියන වගන්ති වාක්‍ය කිසිවකට කියවන්නේ නැතුව තමයි සමහරලාට මේ ඒ අවස්ථාවන් වල අත්සන් කරන්නේ. මේවා සම්බන්ධයෙන් අවසානයේ අනුරාධිට මොකක්ද කියන්න තියෙන්නේ? මේ වගේ දේවල් වලදී ගනුදෙනුකරුවෝ සැලකිලිමත් වෙන්න ඕනේ මොනවට? නෑ අනිවාර්යයෙන්ම මම කලිනුත් පැහැදිලි කරා වගේ බැංකු සහ මූල්‍ය ආයතන අපි හැමෝම තමන්ගේ බිස්නස් එකක් කරන්න. එතකොට හොඳම දේ තමයි අපි කොහොම වුණත් අපේ අවශ්‍යතාවය ඉටු කරගන්න විදිහට අපි මේ අපිට දෙන ණය මුදල පවා මුල ඉඳලම මොකද අපිට හැමදේම ප්‍රශ්න කරන්න පුළුවන්. මට දැන් අපිට අතර මේ සාකච්ඡාවේදී මේ කතා කරන්න බැරි වුණාට ඉන්ට්‍රස්ට් රේට් එකත් වැදගත්. පොලි අනුපාත අපි මොන පොලියටද මගේ ණය මුදල මම ඇප්ලයි කරන්න යන්නේ. පොලි ප්‍රතිශතය. ඒ වගේම තමයි මට දෙන්න අවශ්‍ය වෙන සුරකුම මොකද්ද? අන්නේ හැම දෙෙම සලකලා මුල ඉඳලම තමන්ගේ ඔයා කිව්වා වගේ තමන්ගේ ලෝන් ණය මුදල පටන් ගන්න අවස්ථාවේ ඉඳලා ඉවර වෙනකම්ම ණය නිලධාරියත් එක්ක සහ ඒ හැමදේම අදාළ ආයතනයත් එක්ක ඒ හැමදේම සාකච්ඡා කරන්න ඕනේ. සහ තමන් අත්සන් කරන හැම ඩොකියුමන්ට් එකකටම ඒවා කියවලා බලලා මේකේ තියෙන මොකද අත්සන් කරාට පස්සේ සමහරවිට මොකද මේවා හැමදේම නෛතික ලියවිලි. එතකොට දැන් අත්සන් කරාට පස්සේ මම මේක අත්සන් කළේ නැහැ එහෙම කියන්න බෑ. එතකොට ඒ හැම වෙලේකම ඒ නිලධාරීන්ගෙන් මොකද්ද මම මේ ડોකියුමන්ට් එකේ මොකද්ද අන්ත සමහර විට ඔය දැන් ඒ තියෙන නෛතික දේවල් Tamanට වැටහෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට ඒ හැමදේම ප්‍රශ්න කරලා තමන් හොඳ අවබෝධකින් තමයි මේ ගිවිසුමට එකඟ වෙන්න ඕනේ. මොකද ඒ නිසා ඒ නිදහසින් හැම වෙලේම පටන් ගත්ත තැන ඉඳලා ඉවර වෙනකම්ම ණය මුදල ගැන අවබෝධයෙන් සහ ඒ ගනුදෙනුව ගැන අවබෝධයෙන් වැඩ කරා නම් මං හිතන්නේ ওই ගැටලුව එන්නේ නැහැ. මේ සාකච්ඡාව අනුරාධි අපි ඉස්සරහට ගෙනියනවා. මොකද ඔයත් එක්ක සාකච්ඡාවේ මේ මහා සමාජයට ගොඩක් වටින කාරණා ටිකක් ඉදිරියට අපිට කියන්න තියෙයි. මොකද තරුණ බැංකුකරුවන් මේ වෙලාවේ මේ සමාජයේ යම්කිසි ආකාරයක මේ නොදන්නා දේවල් පැහැදිලි කරලා දුන්නාම ගනුදෙනුකරුවටත් පහසුයි, මූල්‍ය ආයතනවලටත් පහසුයි. රටේ ආර්ථිකයට ගොඩක් වැදගත්. ඉතින් ඒක නිසා අපි මේ සාකච්ඡාව ඉදිරියට ගෙනියමු. විශේෂයෙන්ම මේ වෙලාවේ මතක් කරන්න ඕන අපේ මේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙන සියලු සුවාසක් අපේ ආදරණීය ගනුදෙනුකරුවන් වගේම මේ රටේ සුවාසක් මහ ජනතාවට මේ මූල්‍යකරණය පිළිබඳව ඔබට තියෙන සෑම ප්‍රශ්නයකටම මේ YouTube නාලිකාව හරහා ඔබට පිළිතුරු දෙන්න අපි සූදානම්ෙන් ඉන්නවා. ඉතින් අනුරාධි අදත් ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක මේ සාකච්ඡාවට එකතු වුණාට කෙටි වුණත් අපි ඉදිරියේදී ඔබත් මෙයත් එක්ක ඉන්නමත් කරමු. ඔබ ස්තුතියි අද දවසේ එකතු වුණාට. බොහොම ස්තුතියි ඔබට. මොකෝ අද්දකින් අලුත් ඩිපාර්ට්මන්ට් එකක් නේද? අලුත් තැනක්. ඔව්. අලුත් සබෝඩිනේට්ස්ලා ඒගොල්ලොත් එක්ක වැඩ කරනවා. වැඩ කරගෙන මේ කවදා වගේද අපිට දිනේ දාගන්න පුළුවන් ඊළඟ තව සතියකින් ඒක බලමු. right, thank you so much.